ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔයා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් channel ශ්‍රී අරගෙන ආව අලුත්ම වීඩියෝ එකත් එක්ක. AdSense ගැන මම කරලා තියෙන වීඩියෝ මාලාවේ තවත් එක වීඩියෝ එකක් තමයි අද අරගෙන ආවේ. YouTube channel වල AdSense approve වුණාට පස්සේ ලැබෙන මුදල් ලබා ගැනීම සඳහා අපි bank account එකක් ලබා දෙන්න ඕනනේ. අන්න ඒ bank details කොහොමද හරියටම fill කරන්නේ කියන එක ගැනයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. AdSense apply කරන තැන ඉඳලාම A to Z වීඩියෝ මම කරලා තියෙනවා. ඒ වීඩියෝ වල link මම පහලින් දාලා තියන්නම් අවශ්‍ය කෙනෙකුට බලා ගන්න පුළුවන්. ඉතින් තාමත් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා all click කරලා තියාගන්න මම upload කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් අපි යමු වීඩියෝ එකට. AdSense account එක open කරගන්නවා. දැන් මම payments කියන tab එකේ යටතේ තියෙන payments info කියන tab එක මම click කරනවා. AdSense account එක පොඩි වෙනසක් වෙලා තියෙනවා. මුලින් තිබුණු tab සේරම අපිට දැන් බලා ගන්න වෙන්නේ නැහැ. මේ විදියට අලුත් වෙලා තියෙනවා, update වෙලා තියෙනවා AdSense account එක. මේ site එකේ තියෙනවා how you get paid කියලා. ඊට යටින් තියෙනවා add payments method කියලා නිල් පාටින් සටහන් වෙලා. මම අන්න ඒක click කරනවා. Then add the payment method කියන එක යටතේ මට පෙන්වනවා option දෙකක්. පළවෙනි එක add new wire transfer details, දෙවෙනි එක add new check details. පළවෙනි option එක select කළොත් මට මගේ bank account එකක details දෙන්න පුළුවන්. දෙවෙනි option එක select කළොත් මට check එකක් මාර්ගයෙන් මුදල් ගෙන්වා ගන්න පුළුවන්. ඒත් මේ check එකෙන් මුදල් ලබා ගැනීමට යාමේදී ඒ සඳහා බොහෝ කාලයක් බලා සිටින්නට සිද්ධ වෙනවා, මාසයක් හෝ ඊට වැඩි කාලයක් වගේ. ඒ නිසා මම පළවෙනි option එක select කරලා save එක දෙනවා. දැන් මෙතන මට fill කරන්න තියෙන්නේ මගේ bank account එකක විස්තර. මුලින්ම තියෙනවා beneficiary ID කියලා. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ fill කරන්න. දෙවෙනි එක මගේ bank account එකේ නම දෙන්න ඕන. මම fill කරනවා මේ විදියට. ඊට පස්සේ bank එකේ නම දෙන්න ඕන. මේ bank එකේ නම හරියටම දෙන්න ඕන. ඒ වගේම ඊට යටින් තියෙන bank shift code එක fill කරන්න. මේ දෙකම නිවැරදිව හොයාගන්න විදිය ගැන මම මීට කලින් වීඩියෝ එකකින් කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බැලුවොත් මේ form එක fill කරන්න ඔයාලට ගොඩක් ලේසි වෙනවා. ඒ වීඩියෝ එකේ link එකත් මම පහලින් දාලා තියන්නම් අවශ්‍ය කෙනෙකුට බලා ගන්න පුළුවන්. දැන් මම මේ විදියට සම්පත් bank එකේ details එක ගන්නවා. මෙතනින් bank එකේ නම copy කරලා අරගෙන ගිහින් මේම paste කරනවා. ඒ වගේම bank shift code එකත් මම copy කරලා අරගෙන ගිහිලා paste කරනවා. මේ copy paste කරන්නේ එතකොට අපිට එක අකුරක්වත් වරදින්නේ නැතිව fill කරන්න පුළුවන් නිසායි. ඊළඟට දෙන්න ඕන account number එකයි. account number එක හරියටම දෙන්න ඕන. මම fill කරනවා number එක මේ විදියට. ඊළඟට තියෙනවා retype account number කියලා. මම මේ උඩින් ලියපු number එකම copy කරලා paste කරනවා. දැන් මේ set as primary payment method කියන එකට tick එකක් දාලා save එක දෙනවා. දැන් මෙන්න මේ වගේ තැනකටයි ආවේ. මෙතනින් මට පුළුවන් මේ දුන්නු විස්තර ටික මකලා වෙනත් account එකක් දෙන්න. එහෙම නැත්නම් දීලා තියෙන දෙයක් වෙනස් කරන්නත් පුළුවන්. දැන් මම මෙතනින් back වෙනවා. දැන් මට this වෙනවා. දැන් මට this date කියන එක යටතේ manage payment method කියලා. දැන් මම bank details හරියටම fill කරලා ඉවරයි. ඒ වගේම $100ක් සම්පූර්ණ වුණාට පස්සේ තමයි මට මුදල් ලබා ගන්න පුළුවන් වෙන්නේ. මේ මුදල් ගණනය කරන්නේ හැම මාසයකම පළවෙනිදා සිට 10 වෙනිදා දක්වා කාලය අතරතුරයි. ඒ වගේම මාසයකට එක වතාවයි. ඒ වගේම මුදල් ගෙවීම කරන්නේ හැම මාසයකම 10 වෙනිදාත් 25 වෙනිදාත් අතර කාලය තුලයි. එකත් මාසයකට එක වතාවක් පමණයි. හරි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් යම්කිසි දෙයක් ඔයාලා දැනගන්න ලැබෙන්නේ නැති කියලා. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all click කරලා තියාගත්තොත් මම මේ වගේ upload කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, ඔයාගේ අදහස් comment කරන්න, ඒ වගේම තව කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් රැඳිලා ඉන්න අලුත් දේවල් අරගෙන එන ටෙක් channel ශ්‍රී එක හැමදාමත් ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්.